අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම Techසර LK YouTube channel එකට. ඉතින් අපි සෑහෙන කාලයකට පස්සේ PC tricks වීඩියෝ එකකින් හම්බෙනවා. ඉතින් සාමාන්‍ය මාස 5-6ක් සමහරටත් වැඩි ඇති. ඉතින් වැඩ කටයුතුත් එක්ක මට වීඩියෝ කරන්න හරියට වෙලාවක් ලැබුණේ නැහැ. එක්සෑම් වැඩ ඊට පස්සේ software project වල වැඩ. ඉතින් ඒවත් එක වැඩ ඉන්න හින්දා ඒවත් එක වැඩ කරන හින්දා ඉතින් මට හරියට වෙලාවක් නැහැ වීඩියෝ කරන්න. ඉතින් වෙලාවක් ලැබුණ වෙලේ මම හිතුවා වීඩියෝ එකක් දාන්න ඕන කියලා. ඉතින් මේ පළවෙනි වීඩියෝ එක මම එහෙම සෑහෙන කාලයකට පස්සේ රෙකෝඩ් කරනවා. හරි. ඉතින් අද මම කතා කරන්න යන්නේ PC tricks යටතේ ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් ගැන සහ ඒක විසඳන ක්‍රමයක් ගැන. ඉතින් ඔයගොල්ලෝ අපි හැමෝම කම්පියුටර් එක පාවිච්චි කරනවා. මේ අපි කම්පියුටර්ස් පාවිච්චි කරන හැමෝටම වගේ තියෙන ප්‍රශ්න තමයි මේ RAM එක use වෙනවා වැඩි. ඒ කියන්නේ කම්පියුටර් එකේ RAM usage සෑහෙන වැඩි වෙනවා. ඉතින් අන්නේ RAM usage එක අඩු කරගන්න ක්‍රමයක් තමයි අද මම කියලා දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ සමහරට ගේම්ස් ප්ලේ කරනකොට නැත්නම් වීඩියෝ එකක් එඩිට් කරනකොට නැත්නම් Photoshop පාවිච්චි කරලා ෆොටෝ එකක් එඩිට් කරනකොට මේ වගේ විවිධ කටයුතු වලදී ඔයගොල්ලෝ දකින්නවත් ඇති ඔයාගේ PC එකේ ඔයාගේ කම්පියුටර් එකේ RAM usage එක සැලකිය යුතු මට්ටමකින් වැඩි වෙනවා. ඒ කියන්නේ ඒ අදාළ softwares වල සාමාන්‍ය වැඩිපුර RAM එකක් RAM memory space එකක් අයත් කරගන්නවා. ඉතින් මේ දේ සිද්ධ වෙන හින්දා අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එක යම් තාක් දුරකට අඩු වෙනවා. ඉතින් අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙනවා කියන්නේ ඒක අපිටත් ගොඩක් බලන් ඉන්න අමාරු දෙයක්. ඉතින් අපිට සාමාන්‍ය දේ වැඩක් කරගන්න බැරි වෙනවා. කම්පියුටර් එක ස්ලෝ වෙන ගත්තාන් පස්සේ ඉතින් මේ දේ වෙන්නේ RAM එක ටික ටික පිරෙන්න ගත්තාම. ඉතින් අපිට පුළුවන් RAM එකේ දැනට සේව් වෙලා තියෙන unnecessary files එහෙම නැත්නම් භාවිතයේ පවතින්නේ නැති data අයින් කරලා දාන්න. ඒ කියන්නේ use වෙමින් පවතින data ටික ඒ විදිහටම තියලා පාවිච්චි වෙන්නේ නැති data ටිකක් අයින් කරලා දාන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේ කරන්න සාමාන්‍ය තත්ත්වයට දෙවිට කරන්න අමාරුයි. ඉතින් මේ වැඩේට අපිට software එකක් අවශ්‍ය වෙනවා. ඉතින් අන්නේ software එකෙන් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා අද මම ඔයාලට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයගොල්ලන්ට පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ videos ගැන share කරන්න. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. එහෙන් බැලුවොත් ඔයගොල්ලන්ට ඔයාගේ computer එක effectively use කරන්න පුළුවන් වේවි. හොඳයි. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක පටන් ගමු. හරි. ඉතින් අද මේ වැඩේට මට අවශ්‍ය නම් පුංචි software එකක් මම ඉස්සෙල්ලත් කිව්වා වගේ මේ software එකේ නම තමයි mem reduct. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් mem reduct software එක download කරගන්න බොහොම පුංචි software එකක්. ඔයගොල්ලෝ පුළුවන් Google එකට ගිහිල්ලා search කරන්න download mem reduct කියලා. ඉතින් මේ විදිහට සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට පළවෙනි සර්ච් රිසල්ට් එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. mem reduct ලගේ ඔරිජිනල් වෙබ්සයිට් එකේ link එකක්. ඉතින් ඔයගොල්ලෝ මේ link එකට යන්න ඕනේ. ඉතින් මම මේ link එකේ copy එකක් මම දාලා තියන්නම් අපේ මේ වීඩියෝ එකේ පහළ description එකේ මම දාලා තියන්නම් අනිවාර්යයෙන්ම බොහෝට මතක් වුණොත්. හරි. ඉතින් ඒ link එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ page එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් mem reduct කියලා මේ විදිහට software එකේ විස්තරي මේගොල්ලෝ දාලා දිනවා. version 3.0 author ඊට පස්සේ පළවෙනි release එක 2011 කරලා තියෙන්නේ. අන්තිම update එක කරලා තියෙන්නේ 2022. language එක C කියන programming language එක use කරලා තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක පාවිච්චි කරන්න Windows XP service pack version 3 වල ඉඳලා Windows Vista 7, 8, 8.1, 10, 11 වගේ මේකේ ඕනම දැන් පාවිච්චි කරන ඕනම operating system එක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මේ ගොල්ලෝ මේ විදිහට interface එකක් දාලා තිනවා software එකේ. ඉතින් අපිට මේක බලන්න පුළුවන් තව ටිකකින් අපි මේක install කරාට පස්සේ. right. ඉතින් මේක ඔයගොල්ලෝ මේ site එකේ ටිකක් පහළට එන්න. පහළට ආවට පස්සේ ඔයගොල්ලෝ බලන්න මෙතන download section එකකට තියෙන මේගොල්ලෝ download links කීපයක්ම දාලා තිනවා. ඉතින් පළවෙනි link එක binary file එකක්. binary file එකේ zip file එක තමයි මේගොල්ලෝ දාලා තින්නේ. ඉතින් ඔයගොල්ලෝ download කරගන්න ඕනේ මෙන්න මේ දෙවෙනි link එකෙන්. දෙවෙනි link එක තියෙන
අනේ ලින්ක් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. දෙවෙනි අයිටම් එක විදිහට දාලා තියෙන. මෙන්න මේ ෆයිල් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. memredact 3.0 setup.exe කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මේක ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් බොහොම පුංචි සයිස් එකක් තියෙන මේ setup ෆයිල් එකේ මෙගාබයිට් එකක්වත් නැහැ. ඉතින් ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මේ වගේ setup ෆයිල් එකක් ලබා ගන්න. ඉතින් ඔයගොල්ලෝ පේනවා කිලෝබයිට් 309 මේ සයිස් එක. අපි මේ ඩවුන්ලෝඩ් වෙන ෆයිල් එකේ මෙගාබයිට් එකක්වත් නැහැ. ඊට මම කැන්සල් කරනවා මම කලින්ම ඩවුන්ලෝඩ් කරපු හින්දා. right ඉතින් මේ විදිහට අපිට මෙන්න මේ software එකේ setup file එක මේක ලැබිලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් double click කරලා මේ setup එක run කරන්න. ඉතින් සරලම software එකක් install කරනවා වගේ තමයි මේක install කරන්න තියෙන්නේ. විශේෂ settings අර මේ මුකුත් නැහැ මම දන්න තරමින් මේකේ. ඉතින් මේ ටික මුකුත් වෙනස් කරන්න එපා. right ඉතින් මේ විදිහට අපේ software එක install වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේක next දීලා මේක run කරන්න. මේ ටික එක දාලාම run කරන්න. ඉතින් මේක run කරාට පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට කියනවා update එකක් තියෙනවා. update කරන්න කියලා මම දැම්ම update කරන්න යන්නේ නැහැ. හරි. ඉතින් මෙතන අපේ welcome screen එක, ඒ කියන්නේ home screen එක. මේක යටතේ physical memory, virtual memory, system working at කියලා sections තුනක් තියෙනවා. ඉතින් physical memory කියන්නේ අපේ සාමාන්‍ය RAM usage එක. virtual memory කියන්නේ අපේ hard disk එකකින් මේන් කරගන්න පුංචි ඉඩක් RAM එකේ වැඩ කටයුතු පහසු කරගන්න. ඉතින් ඒවල වෙනවා physical memory එක use වෙනවා 137ක්. sorry ඉස්සරයි. available තියෙන්නේ GB 2.3යි. total available 3.7 GB. ඉතින් ඔයගොල්ලෝ මේක අපි දැම්ම ක්ලීන් කරලා බලමු මේ කොච්චර අඩු වෙනවද කියලා. දැන් 138ක් තියෙනවා. දැන් මේ ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මෙයා අහනවා are you sure you want to clean the memory? මම මේක yes කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පේන්නේ නැති 138ක් තිබ්බ memory එක percentage එක විදිහට දැන් 121ට downgrade වෙලා තිනවා. මේක සෑහෙන අඩු වෙලා තිනවා. ඉතින් මම මේක task manager එකට ගිහින් බලන්නම්. ඉතින් ඔයාලට පේනවා මේ graph එක කොච්චරනම් පහළ බහැලාද කියලා. ඔයගොල්ලෝ දකින්න නැති GB 2 ගානක් තමයි මට available තිබ්බේ. හැබැයි දැන් available තිනවා GB 3.1ක්. ඉතින් බොහොම හොඳ software එකක් අතර මේක කියනවා නම් ඔයගේ වැඩ කටයුතු ගොඩක් පහසු කරන්න විශේෂයෙන්ම ඔයගොල්ලෝ බර වැඩක් කරනලාට මේ software එක පාවිච්චි කරලා ඔයාලගේ computer එකේ RAM usage එක සෑහෙන මට්ටමකට අඩු කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැන් නිකම්ම බලුවොත් 100ට 15යි RAM එක use වෙන්නේ. 16 මෙතන පෙන්නන්නේ. හරි. ඉතින් මම බලන්න in use දැන් මේක use වෙන්නේ මෙගාබයිට් 500 ගානයි. හරි. ඉතින් ඔයගොල්ලෝ දකින්නද මේ software කොච්චර සරලද කියලා. මේක clean කරගන්නත් බොහොම සරල setup එකක් තියෙන්නේ. ඉතින් අපි ගිහිලා බලමු මේක files මේකේ මේ විදිහට navigation bar වල menu bar එකේ menu skip එකක් දීලා තියෙනවා. අපිට මෙතන exit එක සහ settings දීලා තියෙනවා. settings යටතේ මේක එතන කීපයක්ම දාලා තිනවා. හරි. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ සාමාන්‍යයෙන් අපි මේක මේ වගේ software එකක් සාමාන්‍යයෙන් ඉදින්දා ටිකක් බර වැඩ කරන කෙනෙක් නම් මම ගොඩක් recommend කරන්නේ මේ software එක ඔයාගේ computer එක on වෙනවත් එක්කම මේක ඔටෝම start වෙන්න දෙන්න. එහෙම වුණොත් මේක ඔටෝම මෙයාට RAM එක clean කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අන්න ඒකින්ද මෙන්න මේ option එක ටික එක දාලා තියන්න load on system startup කියලා. මේ ටික දැම්මට පස්සේ ඔයාගේ කම්පියුටර් එක ස්ටාර්ට් කරන හැම වතාවකදීම මේ software එකත් automatically start වෙනවා. මම මේක start minimize කියන එකක් දෙන්නම්. මොකද මේක minimize කරලා තමයි එතකොට මේ software එක start වෙන්නේ. right ඉතින් අපි මේක settings වලට චුට්ටක් ගිහින් බලමු මොනවද මේ තියෙන settings කියලා. ඉතින් මේ පැත්තේ navigation links කීපයක් දීලා තිනවා. ඉතින් මෙතන අර අපි මුලින් දැකපු මෙන්න මේ settings tab එකේ තිබ්බ option ටිකම මෙතනක් තියෙනවා. මෙන්න මේ tick එක අයින් කරලා තියාගන්න. sorry මෙතන tick එකක් දාන්න. මෙන්න මේ skip user account control කියන tick එක දාලා තියාගන්න. මෙතනින් වෙන්නේ අන්න ඒ prompt එක skip කරන එක.
ඒ කියන්නේ වාට RAM එක ක්ලීන් කරන්න ඕන හැම අවස්ථාවකදීම මේ ටික් එක දාලා නැත්නම් හැමතිස්සෙම ඔයාලගේ මැසේජ් එකක් අහනවා මේක කරන්න ඕනද නැද්ද කියලා. ඉතින් කරන්න ඕන හින්දා අපි මේ ක්ලීන් කරන්න කියලා දෙන්නේ. ඉතින් අන්න ඒක හින්දා මේ ටික් එක දාලා තියාගන්න. එතකොට මෙයා මේ ඒ එන prompt message එක skip කරනවා. හරි. ඊට පස්සේ සාමාන්‍ය general tab එක නම් ලොකු දෙයක් කරන්න නැහැ අපිට. අපි යන් දෙවෙනි link එකට. දෙවෙනි link එකේ ඔයගොල්ලන්ට කරන්න තියෙනවා පුංචි දේවල් කිහිපයක්. සාමාන්‍යයෙන් මේ option තුන තමයි ගොඩක් වෙලාවට දාලා තියන්නේ. මේ option තුනම ටික් කරලා තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ පහළ තියෙනවා memory management කියලා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ RAM එක 100ට මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඉහළ ගිය ගමන්ම මේක ඔටෝ ක්ලීන් කරන්න කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් හිතන්න උදාහරණයක් විදිහට දැන් මම මයි කම්පියුටර් එක යූස් කරගෙන ඉන්නකොට මගේ කම්පියුටර් එකේ RAM එක සාමාන්‍ය 90ට වඩා යනවා. 90 වුණ ගාම මෙයා කරන්නේ ඔටෝමැටිකලිම මේ RAM එක ක්ලීන් කරනවා. ඉතින් කැමති නම් මේ ඔප්ෂන් එක enable තියන්න පුළුවන්. හැබැයි මම මේ ඔප්ෂන් එක ඕෆ් කරනවා. මොකද සාමාන්‍ය මේක නිතර ක්ලීන් කරන්න ගත්තොත් අපේ RAM එකේ ආයු කාලයට එච්චර හොඳ නැහැ. ඉතින් දෙවනි ඔප්ෂන් එක තමයි clean every කියන ඔප්ෂන් එක. ඒ කියන්නේ මිනිත්තු කීයකට වතාවක්ද RAM එක ක්ලීන් කරන්න ඕන කියන එක අපිට මෙතන දෙන්න පුළුවන්. ඉතින් මම ඒකත් ඕෆ් කරලා දාන්නම්. හරි. ඉතින් පහළ තියෙනවා hot keys කියලා එකක්. අපේ RAM එක ක්ලීන් කරන්න ෂෝට්කට් කී එකක් මෙතන දෙන්න පුළුවන්. ඉතින් කැමති නම් දෙන්න. මම ඒක දෙන්නේ නැහැ. හරි. ඉතින් මෙතන තියෙන නම් ඉතින් appearance මේවා ඉතින් වෙනස් කරන්න දෙයක් නැහැ. හරි. ඊට පස්සේ මෙතන tray icon එකේදී මේක මේ default color indication මෙතන දාලා තිනවා warning level එක සහ danger level කියලා. warning level එක වෙන්නේ 60ට වඩා වැඩිම ගාම මෙයා තැඹිලි පාටක් වගේ මෙන්න මේ තියෙන පාට ගන්නවා. තැඹිලි පාටක් ගන්නවා මෙන්න මේ icon එක. danger level එක කියන්නේ 90ට වඩා RAM එක use වෙනකොට. එතකොට එයා රතු පාට icon එකක් වෙනවා automatically. හරි. ඉතින් පහළ තියෙනවා mouse control කියලා එකක්. ඉතින් mouse එකකින් කැමතියට මේක control කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක double click කරාට පස්සේ මෙන්න මේ software එක open වෙන්න hide වෙන්න හදන්න පුළුවන්. middle click එක. එහෙම නැත්නම් අර mouse wheel button එක click කරගාම මෙයා clean වෙන්න හදන්න පුළුවන්. හරි. ඉතින් එච්චර තමයි මෙතන settings අපිට හදන්න තියෙන්නේ. ඉතින් මේ settings ටික හදලා ඔයගොල්ලෝ මෙතන close කියන button එක click කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේක minimize කරලා minimize කරන්න අවශ්‍ය නැහැ. නිකම්ම close කරලා දාලා මේක use කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ task bar එක බලුවොත් task bar එක ටිකක් බලන්න. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ නැතුව ඉතින් මම මේ මගේ desktop එකේ එක කොටසක තමයි මම මේක record එක කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මගේ computer එකේ task bar එක පේන්නේ නැහැ. ඉතින් task bar එකේ පැත්තක පෙන්නනවා මෙන්න මේ mem reduct software එකේ indicator එක කොච්චර use වෙනවද කියලා මෙතන RAM එක අපිට දාලා තිනවා. ඉතින් මෙන්න මේ icon එක උඩට අපි mouse wheel එක mouse pointer එක අරන් ගියොත් මෙතනත් physical memory, virtual memory සහ system working at ඒ ටික පෙන්නනවා. ඉතින් මේ icon එක උඩ right click කරලා අපිට පුළුවන් මේ RAM එක clean කරන්න. ඒ වගේම මේ software එක open කරගන්නත්. හරි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ කතා කරපු දේවල් ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ගොඩක් අමාරු දෙයක් අපි කතා කරන්න ගියේ නෑ. ගොඩක් අමාරු දෙයක් මෙතන ඇත්තෙත් නැහැ. ඉතින් බොහොම effective දෙයක්. ඔයා කම්පියුටර් එක use කරද්දී එදිනෙදා ඇති වෙන ප්‍රශ්නයක් ගැන තමයි අපි මේ කතා කරේ. සායක විසඳගන්නේ කොහොමද කියන එක ගැන තමයි අපි කතා කරේ. ඉතින් මම මේ software එක download link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් කැමතියට download කරගෙන මේක පාවිච්චි කරන්න. ඉතින් පුංචි උපදෙසක් දෙන්නම්. මේක නිතර RAM එක clean කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් ඔයා කම්පියුටර් එක on කරලා තියෙන ඒ කාල සීමාව තුළත දෙපාරක් හෝ තුන් පාරක් විතරක් මේක run කරන්න. මේක clean කරන්න. හැම වතාවකම වගේ මේක clean කරන්න යන්න එපා. හරි. ඉතින් මම හිතනවා අද කතා කරපු දේ ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එක දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. ඉතින් channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.